මාමේ මාමේ සානක දරුවනේ. මං බැලුවා මේ කවුද කියලා. මේ අපේ අම්මා මාළු පාන් හැදුවනේ. මාමට නැන්දට දෙකක් දෙන්න කියලා දුන්නා. මාළු පාන්? මම පැයකින් විතර එන්නම් එහෙනම් දීසි අරගෙන යන්න. පැයකට පස්සේ අරු ආයෙම ආවලු. මාමේ මාමේ දීසි අරගෙන යන්න කියලා. මේන් අපේ ගෙදරින් ඔයාලට. මේ මොනවද මේ? ඩෝනට්ස්. ඩෝනට්ස්? අපේ ගෙදරට එවපු කෑම දීසියක් කවදාවත් අපි නිකන් යවන්නේ නෑ. ආයි පුළුවන් තරම් කෑම ජාති දාලා කට කැපෙන්න පුරවලා යවන්නේ. ඒ කියන්නේ පිඟානේ ඉඩ තිබ්බනම් තව ඩෝනට්ස් දානවද? ඔව්, ඕක ඉඩ තිබුණේ දෙකයිනේ දාන්න. නැත්තම් මං තව පුරවනවා. Thank you මාමේ. විනාඩි 10ක් ගියේ නෑලු අරු ආයෙම ආවලු. මාමේ මාමේ සානක පුතා ආයෙම? මොකෝ මේ බේසමක් උස්සගෙන? මේ අපේ අම්මා ඉස්පංචි හදලා. ඉස්පංචි ඔච්චර ගොඩක්? මං පැයකින් විතර එන්නම් බේසම අරන් යන්න. පුරවලා තියන්න ඈ. ඈ? මේ පුතා එහෙම ඔට්ටු නෑ. පුතා.